ඔයාලට පේනවා මගේ ෆෝන් එකට මම ස්ක්‍රීන් ලොක් එකක් දාලා තියෙන්නේ. ඊට පස්සේ ඔයා බලන්නකෝ අර වෙලාවට පහලින් දුවන මැසේජ් එක. මම මේ මැසේජ් එකේ ලියලා තියෙනවා කරුණාකර කෝල් එකක් දෙන්න කියලා මගේ නම්බර් එකක් දාලා තියෙනවා මම. ඊට පස්සේ ලියලා තියෙනවා මම ප්‍රියංක මෙන්ඩිස් බූස්ස කියලා. මගේ ෆෝන් එකේ නම් වැඩි ලියන්න ඉඩ දෙන්නේ නැහැ. අකුරු ප්‍රමාණයක් විතරයි දීලා තියෙන්නේ. මොකද මම පාවිච්චි කරන්නේ Samsung A2 Pro කියන ෆෝන් එක. ඉතින් ඊට වඩා හොඳ ෆෝන් වර්ග තියෙන නිසා ඒ ෆෝන් වල මීට වඩා ලියන්න පුළුවන් ඇති කියලා මම හිතනවා. ඉතින් මේ විදිහට මම දැම්මේ දැන් අපි කොහේ හරි ගිය වෙලාවක අපේ ෆෝන් එක අමතක වෙලා ආවොත් ගිය තැනක මේ ෆෝන් එක හොවෙච්ච කෙනාට අවංක කෙනෙක් නම් ඉතින් එයා අපිට ආපහු ෆෝන් එක ලබා දෙන්න පුළුවන් මෙන්න මේ අපි ඩිස්ප්ලේ කරන ෆෝන් නම්බර් එකට කතා කරලා. ඉතින් මම මේ ගෙදර තියෙන අනිත් නම්බර් එකක් මම මෙතනට දැම්මේ. ඉතින් මේක හැම ෆෝන් එකෙම තියෙනවා. ඔයාලගේ ෆෝන් වලටත් මේක දාගන්න. ෆෝන් එක නැති වෙන්න කලින් ස්ක්‍රීන් ලොක් එකක් දැම්මොත් විතරයි මේ මැසේජ් එක අපිට මේ විදිහට ඩිස්ප්ලේ කරන්න පුළුවන්. මම ඔයාලට කියලා දෙන්නම් ඒක කරගන්න විදිය. ඔයා ෆෝන් එකේ සෙටින් වලට යන්න. සෙටින් වලට ගියාම දැන් මගේ ෆෝන් එකේ නම් මේ lock screen and security කියලා තියෙනවා. අන්න ඒක උඩ ක්ලික් කරගන්න. ඔයාගේ අනිවාර්යයෙන්ම ඇති. ඊපස්සේ පොඩ්ඩක් පහළට යන්න. දැන් ඊට පස්සේ මේ lock screen වලට පහළින් තියෙනවා contact information කියලා. දැන් අන්න එතන තමයි මම මැසේජ් එක ලියලා තියෙන්නේ. ඔයාලට පේනවා. ඒක උඩ ක්ලික් කරාම ඔයාලට මැසේජ් එක ලියන්න පුළුවන්. හරිද? කරලා ලියන්න පුළුවන්. ඉතින් මම මේ ලියලා තියෙන නිසා ඉතින් මම මෙතන මොකක් කරන්න ඕනේ නැහැ. ඔයාලා මෙතනට ගිහලා මැසේජ් එක ලියලා මේ done කියන එක දෙන්න එච්චරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ මේ පහළ තියෙන notification කියන බටන් එක off වෙලා තිබුණොත් ඒ බටන් එක අනිවාර්යයෙන්ම on කරන්න. ඒ on කරොත් තමයි screen lock එක දාලා තියෙනකොට මේ මැසේජ් එක ෆෝන් එකේ ඩිස්ප්ලේ කරන්නේ. ඉතින් ඔච්චරයි යන්නේ ඒ දෙයට කරන්න තියෙන්නේ. ඉතින් මේක ඊටාම වැදගත් දෙයක්. වටිනා කියන ෆෝන් පාවිච්චි කරන අයට ඉතින් ඔයාලත් නිකන් ඉන්න එක මේක try කරලා බලන්න. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා like කරන්න, share කරන්න, subscribe කරන්න. මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ගිහිල්ලා එන්න.